Land Cruiser Prado. ඉතින් අපි හැමෝම දන්න ලංකාවේ ඕනම කෙනෙක් ඕනම පළාතක ඕනම පුද්ගලයෙක් දන්න අතිශයින් ප්‍රභූ වාහනයක් වෙලා තියෙන විදිහේ වාහනයක් තමයි අද අපි රියසමන විසින් ඕගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ අපිට TRJ 150 කියන අලුත් Prado එකේ ෆස්ට් ජෙනරේෂන් එක අරගේ වීඩියෝ එකක් තමයි අද අපි ඕගොල්ලන්ට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් වාහනේ අතිශයින්ම ලක්ෂරි අතිශයින්ම ආස හිතන විදිහේ වාහනයක්. ඉතින් කතා කරන දේවල් කීපයක්ම තියෙනවා. ඉතින් ඒ හින්දා අපි ටක් ගාලක වෙලාව නැස්ති ගන්න නැතුව ඉක්මනට වීඩියෝ එකට පයිමු. මේ ඕගොල්ලන්ගේ වාහන සිහිනේ සැබෑ කරන ලංකාවේ එකම 7 V7 සමගින් මම නිපුල් දෙමින්ද. ඉතින් වීඩියෝ කියන එහෙම නැත්නම් වාහන ගැන කතා කරන කලින් මේ Land Cruiser Prado කියන නමට පුංචි අර්ථකථන නැමෙතන ඕවර්විව් එකක් දෙන්නම්. ඉතින් වාහන SUV වලට ආවහම රජෙක් වගේ වැජබෙන විදිහේ වාහන තමයි මෙන්න මේ Toyota Land Cruiser Prado කියලා කියන්නේ. ඉතින් මේකට වඩා මෙයාගේ අයියා විදිහට ඉන්නේ අපි හැමෝම V8 කියලා කියන Land Cruiser එක. ඉතින් මේක Land Cruiser Prado. හරියට බැලුවොත් එimhe V8 එකට වඩා තරමක් කුඩා වෙච්ච හැබැයි V8 එකේ capabilities දෙන්න පුළුවන් විදිහේ වාහනයක් තමයි මෙන්න මේ Prado කියලා කියන්නේ. ඉතින් මේ Prado එක අපිට generations කීපයක් තිස්සෙන් බලා ගන්න හම්බුණා. ඉතින් අපිට මුලින්ම 70 series 90 series ඒ වගේම Prado 120 කියලා එකක් ආවා. ඊට පස්සේ 120 එකෙන් පස්සේ තමයි මෙන්න මේ 150 කියන එක අපිට 2009 දී වගේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ 2009 දී ආපු මෙන්න මේ ෆස්ට් ජෙනරේෂන් එක තමයි අද අපි ඔයගොල්ලන්ට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් 2009 වගේ වුණාට දැන් අවුරුදු 11ක් වගේ වුණාට තාමත් යන එන ඕන තැනක ලස්සනට ලක්ෂරි විදිහට අමුතු ගැම්මකින් බහින්න පුළුවන් විදිහේ වාහනයක් තමයි මෙන්න මේ Toyota Land Cruiser Prado කියලා කියන්නේ. ඉතින් මේ Prado එකට ආවහම ටික ලොකු වපසරියක් තියෙන විදිහේ වාහන තමයි Prado කියන නමත්. ඉතින් මේකේ අපිට petrol engines තියෙනවා, diesel engines තියෙනවා. ඒ වගේම දැන් අද මේ අපි කතා කරන්නේ Prado TX එක නේ. ඒ වගේම මේකේ තියෙනවා TZG, G Frontier, VX එම කිය trims කීපයකුත් තියෙනවා. ඉතින් අද අපි කතා කරන්නේ ලංකාවේ ගොඩක් බලා ගන්න පුළුවන් වෙච්ච 2.7 liter TX Prado එකක් ගැන. ඒ වගේම මේ වාහනේනුත් අලුත් ජෙනරේෂන් එකට එනකොට ඒ කියන්නේ මේකෙන් පස්සේ දෙවෙනි ජෙනරේෂන් එකට එනකොට අපිට 5 speed සහ 6 speed කියන විදිහට වෙනම ට්‍රාන්ස්මිෂන් එකකුත් හම්බුනා. ඉතින් ඔය ඔක්කොම අපි මේ වාහනය ගැන කතා කරන ගමන්ම කතා කරන්න පටන් ගමු. ඉතින් ඒත් එක්කම මුලින්ම අපේ වාහනේ එන්ජින් එක මොකක්ද කියලා කතා කරලා ඊට පස්සේ වාහනේ රවුමක් ගහලා බලමු. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපි මෙන්න මේ අද ගෙනල්ලා තියෙන 2.7 liter petrol Prado TX එකක්. ඉතින් අපිට මේකේ inline 4 engine එකක් තමයි හම්බෙන්නේ. ඉතින් ඒ වගේම මේ වාහනේ සැපට යන්න හදපු වාහනයක් මිස හයියෙන් යන්න හදපු වාහනයක් නෙවෙයි. ඉතින් ඒ වගේම මේකේ අපිට diesel engines උත් බලා ගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. ඉතින් ඒක 2.8 liter එක තමයි normal එක අපිට බලා ගන්න පුළුවන්. ඊට අමතරව 3 liter සහ 4 liter වාහනත් එහෙම නැත්නම් ඒ වගේ engines ආපු වාහනත් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම මම වාහනේ හෝස් පවර් ගැන කතා කරොත් එහෙම 161 හෝස් පවර් වගේම 240 විතර නිව්ටන් මීටර් ටෝක් එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම වාහනේ මේක JDM එහෙම නැත්නම් මේ ඩොමස්ටික් එකේ අපිට 180ක් වගේම ඊට වඩා টপ ස්පීඩ් එක ලබා ගන්න පුළුවන් විදිහේ වේරියන්ට්ස් උත් අපිට ලැබෙන්නේ නැතුවම නෙවෙයි. ඉතින් ඒත් එක්කම ෆියුල් කන්සම්ප්ෂන් එකට ආවහම මේ වාහනේ සැපට යන හදපු වාහනයක් ඉඳන් ලොකු ෆියුල් කන්සම්ප්ෂන් එක අපිට ඇත්තටම බලා ගන්න හැකියාවක් හම්බෙන්නේ නැහැ. හැබැයි අපිට සාමාන්‍යයෙන් සිටි එකේ කිලෝමීටර් 5ක් 6ක් විතර per liter fuel consumption එක වගේම
කොළඹින් පිට හෙමීට ඔයා පදිනවා නම් සාමාන්‍ය 8ක් 10ක විතර ෆියුල් කන්සම්ප්ෂන් එකත් ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තිනවා. ඒ වගේම ෆුල් ටැන්ක් කරන්න සාමාන්‍යයෙන් රුපියල් 15000ක විතර මුදලක් ගත වෙනවා වගේම අපිට මේකේ පීරියොඩික් මේන්ටනන්ස් වලට සාමාන්‍ය රුපියල් 25000 35000 අතර වගේම මේකේ මේන් සර්විසස් වලදී ඔයාලට සාමාන්‍යයෙන් රුපියල් 75000 ලක්ෂයට අතර මුදලක් ගත කරන්න වියදම් කරන්න සිදු වෙනවා මේ වාහනය මේ තියෙන ඉමැකියුලේට් කන්ඩිෂන් එකෙම තියාගෙන ඉන්න නම්. ඒ වගේම වාහනය 4 wheel drive වාහනයක් විදිහට තමයි අපිට හම්බ වෙන්නේ. ඉතින් ඔන්න ඔය ටික තමයි මේන්ලිම අපිට කතා කරන්න තියෙන්නේ වාහනේ එන්ජින් ස්පෙක්ස් ගැන. අපි එහෙමම වාහනේ එක්ස්ටීරියර් ගැන ටක් ගාලා කතා කරමු. ඉතින් වාහනේ ෆ්‍රන්ට් අපියරන්ස් එක කතා කරන් පටන් ගත්තොත් එimhe අපි හැමෝටම දැක්ක ගමන් ආදරේ හිතන මරුනේ කියන විදිහේ වාහනයක් තමයි මෙන්න මේ ප්‍රාඩෝ කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ වගේ අර හොරු බොහොටි නමුත් ලක්ෂරි ලුක් එක සෑහෙන විදිහට වැඩි වෙලා තියෙන විව් එකක් විදිහට නැත්නම් අපියරන්ස් එක තමයි අපිට මෙන්න මේ පළවෙනි ජෙනරේෂන් එකෙන් හම්බ වෙන්නේ 150 පළවෙනි ජෙනරේෂන් එකෙන් හම්බ වෙන්නේ. ඉතින් වාහනේ පුරාටම අපිට ක්‍රෝම් පාර්ට්ස් හැමතැනම බලා ගැනීම හැකියාවක් හම්බ වෙලා මෙන්න මේ වගේ වයිඩ් ග්‍රිල් එකක් එක්ක මෙන්න මේ ලයිට්ස් ඒ වගේම මේකත් අපිට ගොඩාක් දුරට මොඩිෆයි කරගන්න. දැන් මේක සාමාන්‍යයෙන් මේකේ දැන් තියෙන්නේ LED lights. ඉතින් මේක ඔයාට halogen lights ද නැත්නම් ඕනම විදිහකට හසුරුව ගැනීම හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම අපිට fog lights මෙන්න මෙතන මේ විදිහට හම්බ වෙනවා. ඒ වගේම මෙන්න මේ වාහනේදී අපිට මාකට් එකේ නැත්නම් ඔයා මේ වාහනේ දවසක පර්චේස් කරනවා නම් සලකන්න ඕන ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. ඉතින් මේකේ 3-way කැමරා කියන අනිවාර්යයෙන්ම එන්න ඕන ඔප්ෂන් එකක් ඔයා වාහනයක් ගන්නවා නම්. ඉතින් මෙන්න මේ 3-way එකට අදාළ වෙන කැමරා එක මෙන්න මෙතනින් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. වගේම මෙන්න මේ ඔයගොල්ලන්ට පේන මෙතන මේ මොඩලිස්ටා කියන නමක් එක තියෙන මෙන්න මේ බොඩි කිට් එක. ඉතින් මෙන්න මේ Toyota වාහනවල මේ මොඩලිස්ටා බොඩි කිට් එක කියන අනිවාර්යයෙන්ම තියෙන්න ඕන දෙයක්. එහෙම නැත්නම් ඒකට තියෙන වැලියු එක ටිකක් පල්ලෙහාට බහින හින්දා ඉතින් ඔයගොල්ලන්ට පේනවා වගේ සෑහෙන හොඳ ground clearance එකක් හම්බෙලා තියෙන proper SUV එකක් විදිහට අපිට මෙන්න මේ Toyota Land Cruiser Prado එක අඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ මෙන්න මේ grill එකෙන් අපිට හොඳ air intake එකකුත් මේ වාහනේ ලබා ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ ගොඩක් දේවල් අපිට මේ වාහනේ අර ගොඩක් ලොකු කෑලි බෑලි නැති වුණාට අපිට තියෙන්න ඕන ලක්ෂරි ලුක් එක, ඒ තියෙන්න ඕන එලගන්ට් ලුක් එක, ඒ තියෙන්න ඕන ක්ලාසි ලුක් එක අපිට වැඩි වැඩියෙන් දෙන විදිහට තමයි මෙන්න මේ Toyota Land Cruiser Prado කියන වාහනේ අපි අතරට එන්නේ. ඉතින් ඒත් එක්කම මම වාහනේ සයිඩ් විව් එක ගැනත් කතා කරන්න ඕමම ආවොත් එහෙම අපිට මුලින්ම ඇහැ යන්නේ මෙන්න මේ third mirror එකට. ඉතින් මේ third mirror එක මේක සාමාන්‍යයෙන් ටිකක් size එකෙන් වැඩි විදිහේ වාහනයක්. ඉතින් මේ third mirror එකකින් හින්දා අපිට මෙන්න මේ area එක ගොඩක් දුරට focus කරලා තිනවා. මොකක් හරි tight spot එකකින් ගන්න නැත්නම් කණුවක් ළඟින් එහෙම නැත්නම් ගහක් ළඟින් ගන්නකොට ඔයාලට කොච්චර ස්පේස් එකක් තියෙනවද කියන එක මෙන්න මේකෙන් අපිට ඩිටර්මයින් කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්ක මම වීල්ස් වලට ආවොත් එහෙම වාහනේ සාමාන්‍යයෙන් 5.6 meters විතර වගේ ටර්නින් රේඩියස් එකක් තියෙන. ඉතින් ඉක්මනටම කපා ගන්න නෙමෙයි. හැබැයි අපිට ඉක්මනට මැනුවල් කර ගැනීමේ හැකියාවකුත් නැතුවම නෙවෙයි. ඉතින් සෑහෙන හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් සාමාන්‍ය 250 mm විතර හොඳ ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙනවා. ඉතින් ඔයාට සාමාන්‍ය ලංකාවේ තොටේ නම් යන්න ඕනම තැනක යන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ ප්‍රොඩක්ට් එක තියෙන්නේ. ඉතින් පාරේ තොටේ විතරක් නෙමෙයි ඔයාට ඕන නම් කැලේක වුණත් යන්න ඕෆ් රෝඩ් කැපැසිටි එකත් මේ වාහනේ නැතුවම නෙවෙයි. ඉතින් ඒත් එක්කම අර ඉස්සරහින් කන්ටිනියු වෙලා තියෙන chrome parts door handles ඒ හැමදේම බලාගෙන පුළුවන්. ඉතින් අපිට වින්කර් මිරර් හම්බෙලා තියෙනවා වගේම මෙන්න මේ 3-way කැමරා එකේ secondary කැමරා එක මෙන්න මෙතනින් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙනවා. මේ කැමරා එක අපිට එහා පැත්තෙන් හම්බ වෙන්නේ නැහැ. ඉතින් අන්නේ front කැමරා එකයි මේකයි reverse කැමරා එක තමයි අර 3-way කැමරා කියන යන්නේ ඒ option එක අපිට හම්බ වෙන්නේ. ඉතින් අපිට මෙන්න මේ වගේ fixed footstep එකක් හම්බ වෙනවා. ඒ වගේම 2015 පස්සේ ඒ කියන්නේ මේකෙන් පස්සේ ආපු second generation එකේ ඉඳන් අපිට මේක ඉලෙක්ට්‍රික් ෆුට්ස්ටෙප් එකක් විදිහට ඒ කියන්නේ දොර ඇරියම විතරක් එළියට ෆෝල්ඩ් වෙන විදිහේ ෆුට්ස්ටෙප් එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. හැබැයි මෙන්න මේක තමයි ගොඩක් කට්ටිය ප්‍රැක්ටිකල් කියලා කියන්නේ. ඉතින් ඒ වගේම අපිට මෙන්න මේ වගේ හුඩ් රේලින්ග්ස් හම්බෙලා තිනවා. ඒ වගේම බොහොම අපේ අර එන්ජොයිමන්ට් එක වැඩි කරන්න පුළුවන් විදිහේ සන්රූෆ් එකකුත් අපිට මෙන්න මෙතනින් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් මාත් එක්ක කම්පෙයාර් කරලා බලනකොට සාමාන්‍යයෙන් පේනවා සෑහෙන දිග තියෙන පළලක් තියෙන ලොකු සයිස් එකක වාහනය තමයි මෙන්න මේ Toyota Land Cruiser Prado කියලා කියන්නේ. ඉතින් අපිට මේකේ keyless entry ඇත්තටම හම්බෙලා තියෙන. හැබැයි මේ වාහනේ මෙන්න මේ දාලා තියෙන මේ chrome part එක හින්දා ඒ keyless entry එක අපිට ඇත්තටම හම්බෙලා නැහැ. එහෙම නැත්තම් මෙන්න මෙතනින් ඉරි තුනක් තියෙනවා. ඒ ඉරි තුන මෙහෙම ටච් කරලා අපිට lock කරගන්න වගේම මෙහෙම අත දාලා අපිට unlock කරගැනීමේ හැකියාවකුත් හම්බ වෙලා තියෙනවා. ඉතින් අපි ඒත් එක්කම වාහනේ පිටිපස්ස ගැන කතා කරන් පටන් ගමු. ඉතින් දැන් අපිට කතා කරන්න තියෙන්නේ මෙන්න මේ Toyota Land Cruiser Prado එකේ rear view එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අපිට බොහොම
සුපුරුදු විදිහෙම නැත්නම් දැකලා පුරුදු විදිහේ විව් එකක් තමයි තියෙන්නේ. මොකද අපි හැමෝගෙම ඩ්‍රීම් වාහනයක් එහෙම නැත්නම් ඩ්‍රීම් SUV එකක් වෙලා තියෙන එකක් හින්දා මෙන්න මේ Toyota Prado කියන එක. ඉතින් බොහොම සරල එකක් තමයි තියෙන්නේ. මම ඔයගොල්ලන්ට overview එක කිව්වා වගේ මේ ඇවිල්ලා Toyota TRJ 150 එකේ ෆස්ට් ලුක් එක එහෙම නැත්නම් මුලින්ම රිලීස් වෙච්ච විදිහ. ඉතින් මේකෙන් පස්සේ අපිට ෆේස් ලිෆ්ට් දෙකක් බලාගන්න හම්බුණා. හැබැයි සෙකන්ඩ් ෆේස් ලිෆ්ට් එකේදීත් අපිට මෙන්න මේ වගේම රියර් වීව් ලුක් එකක් තමයි ගොඩක් දුරට හම්බෙන්නේ. හැබැයි තර්ඩ් එහෙම නැත්නම් සෙකන්ඩ් ෆේස් ලිෆ්ට් එකේ නැත්නම් අපිට ඇවිල්ලා තියෙන ලේටස්ට්ම version එකේදී අපිට මීටරට ටිකක් එලගන්ට් මීටරට ලක්ෂරි ලුක් එකක් තියෙන වාහනයක් තමයි නැත්නම් රියර් වීව් එක තමයි බලාගන්න හම්බෙන්නේ. ඉතින් අපිට ලොකු වැඩ කැලි ගොඩක් බලාගන්න නැහැ. අපිට ඉස්සරහා වගේම පැත්තේ වගේම ක්‍රෝම් පාට්ස් හැමතැනම බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ වගේ බැඩ් එක සහ Land Cruiser Prado කියලා තමයි තියෙන්නේ. ඊට අමතරව මෙන්න මෙතනින් අපිට වාහනේ වේරියන්ට් එක මොකක්ද කියලා බලාගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඉස්සරහා වගේම පිටිපස්සෙත් ඒකටම ගැලපෙන විදිහේ බ්‍රේක් ලයිට් සමග මෙන්න මේ වගේ ටිකක් තරමකින් ලොකු හැසර්ඩ් ලයිට්ස් එහෙම නැත්නම් සිග්නල් ලයිට්ස් හම්බෙනවා. ඒත් එක්කම වටේටම වගේම හොඳම ග්‍රවුන්ඩ් ක්ලියරන්ස් එකක් තියෙන වාහනයක් විදිහට මෙන්න මේ Toyota Land Cruiser Prado එකත් අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් ඩීසල් එකේදී මම ඔයගෙට කිව්වා ඩීසල් එකේදී මෙන්න මෙතනින් අපිට සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට ලොකු ස්පෙයා වීල් එකක් බලා ගන්න හැකියාවක් හම්බෙනවා. ඉතින් ඒක නැති වෙලාවට නැති ඒවත් තියෙනවා ස්පෙෂලි LC5 කියලා එන UK මොඩල් එකේදී. ඉතින් අපිට ටිකක් හිඩන් ෆීචර්ස් ටිකුත් මේ වාහනේ නැතුවම නෙවෙයි. ඉතින් අපිට මේ වාහනේ මේ පිටිපස්සේ ඩෝ එක එහෙම නැත්නම් මේ රියර් ඩෝ එක අරගන්න තියෙන මෙන්න මෙහෙම දාලා මෙහෙට එළියට තමයි තියෙන්නේ. ඉතින් ඒකට අපිට ලොක් අන්ලොක් කරගන්න මෙන්න මෙතන මෙන්න මේ වගේ බටන්ස් දෙකකුත් හම්බෙලා තියෙනවා. ඉතින් ලොක් එක මෙතන පල්ලෙහෙන් අන්ලොක් කරලා මෙන්න මේ විදිහට තමයි අපිට ඩෝ එක අරගන්න තියෙන්නේ. මෙන්න මේ වගේ පැත්තට. ඉතින් සාමාන්‍යයෙන් අපිට V8 එකේ වගේ නම් පල්ලෙහාට කැල්ලයි උඩට කැල්ලයි වගේ තමයි තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මෙතනින් තවත් මෙන්න මේ වගේ බටන් එකක් හම්බෙලා තිනවා. ඒකෙන් අපිට මෙන්න මේ rear windshield එක open කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් කාට හරි ඕන නම් මොන හරි පිටිපස්සේ view එකක් ගන්න අපිට සරලව මෙන්න මෙතන මේ වගේ access point එකක් ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්ක මම එන්නම් මේකේ third row එකටත්. ඉතින් අපිට මේක 7 seater SUV එකක් විදිහට තමයි හම්බෙන්නේ. ඉතින් අපිට මෙන්න මෙතනින් ඔයගොල්ලන්ට මෙන්න මේ පේනවා වගේ ඉලෙක්ට්‍රික් සීට්ස් තියෙනවා. third row electric seats කියන ඉතින් මේකත් ඇත්තටම මාකට් එකේ price එක වැඩි වෙන්න තියෙන විදිහේ option එකක් විදිහට තමයි එන්නේ. ඉතින් අපිට මේකෙන් සරලව අපිට මෙන්න මේ ඔයගොල්ලන්ට පේනවා වගේ අපිට පිටිපස්සේ සීට්ස් දෙකම රිට්‍රැක්ට් කරගන්න එක්ස්ට්‍රැක්ට් කරගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ওই ටික තමයි අපිට බේසිකලි වාහනේ රියර් සයිඩ් එක ගැන කතා කරන්න තියෙන්නේ. අපි එහෙමම ඉන්ටීරියර් එකට පැනලා බලමු ඉන්ටීරියර් එක මොන වගේද කියලා. හරි, ඉතින් මම දැන් ඉන්නේ මෙන්න මේ අතිප්‍රභූ වාහනේ ඉන්ටීරියර් එක ගැන කවුරුත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මෙන්න මේ වගේ ලුක් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඇත්තට මේක අපිට මේ බ්ලැක් ඉන්ටීරියර් එකක් හම්බ වෙලා තියෙන්නේ. ඉතින් මේක අපිට බේජ් ඉන්ටීරියර් එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙන. ඇත්තටම බේජ් ඉන්ටීරියර් එකට තියෙන මාකට් එක බ්ලැක් ඉන්ටීරියර් එකට තියෙන මාකට් එකත් එක්ක සාපේක්ෂව ටිකක් වැඩි. ඒ කියන්නේ බේජ් එකක් තමයි අපි සාමාන්‍යයෙන් හොයලා ගන්න ඕනේ. මොකද ඒකට තියෙන රීසෙලින් වැලියු එක පොඩ්ඩක් වැඩි හින්දා. ඉතින් අපිට පුෂ් ස්ටාර්ට් තමයි හම්බෙන්නේ හැම වාහනයකදීම. ඉතින් පෙට්‍රල් එන්ජින් එකක් හින්දා ස්ටාර්ට් කරනකොට සාමාන්‍ය පොඩි සද්දයක් දීගෙන තමයි වාහනේ ස්ටාර්ට් වෙන්නේ. ඒත් එක්කම අපිට ටග් ගාලා Land Cruiser Prado කියලා වැටලා එතනින් අර පුංචි වෙල්කම් එකක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් බිල්ඩින් ක්වොලිටි එක ගත්තාම අතිශයින්ම පර්ෆෙක්ට් කියන්න පුළුවන් විදිහේ බිල්ඩින් ක්වොලිටි එකක් අපිට හැමතැනින්ම බලාගන්න හැකියාවක් හම්බෙලා තියෙනවා. අපිට fully leather seats තමයි ඉස්සරහා පස්ස third row හැම එකටම හම්බ වෙන්නේ. ඉතින් ඒත් එක්කම මම සුපුරුදු පරිදි දකුණු ඉඳන් වම් පැත්තට කතා කරන්න පටන් ගන්නවා. ඉතින් අපිට ඩෝ හැන්ඩල් එකේ ඉඳන් ක්‍රෝම් පාර්ට්ස් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒත් එක්කම අපිට මෙන්න මේ වගේ ග්‍රැබ් හැන්ඩල් එකක් හම්බෙලා තියෙනවා. ඒකත් අර මෙටැලික් සිල්වර් වගේ ලුක් එකකින් තමයි තියෙන්නේ. I think ඒත් එක්කම අපිට all power windows හම්බෙලා තියෙනවා. all power mirrors හම්බෙලා තියෙනවා. ඉතින් හැම දෙයක්ම මේකේ අපිට මහන්සි වෙලා කරන්න දෙයක් ඇත්තටම නැහැ. හැම දෙයකට මොකක් හරි බටන් එකක් තියෙනවා. ඉතින් ඒත් එක්කම මම ආවොත් එහෙම මෙන්න මෙතන තියෙන මේ පාර්ට් එක ගැන කතා කරන්න අපිට ඒකෙන් අපේ අර ලයිට්ස් ටික ලෙවල් අප් කරගන්න බටන්ස් ටික සහ අර සුපුරුදු ජැපනීස් වාහනයක බලා ගන්න පුළුවන් ඉන්ටීරියර් එකම තමයි මේ වාහනේ හම්බෙන්නේ. ඉතින් ඒත් එක්කම ස්ටියරින් wheel එකට ආවම අපිට dual multifunction steering wheel එකක් හම්බෙලා තියෙනවා. ඒකෙන් වම් පැත්ත අපේ මෙන්න මේ entertainment system එක අපිට සාමාන්‍යයෙන් හම්බෙන්නේ normal ලොකු ස්ක්‍රීන් එකක් ඩිස්ප්ලේ එකක් එහෙම ලොකුවට හම්බ වෙන්නේ නැති විදිහේ පොඩි ස්ක්‍රීන් එකක් එක්ක තියෙන ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකක් එහෙම නැත්නම් සෙටප් එකක් එහෙම නැත්නම් ඩිස්ප්ලේ එකක්. ඉතින් මේ වාහනේ ඕන විදිහේ මෙන්න මේ වගේ අර ටෙස්ලා එක මතක් වෙන විදිහේ ඒක තරම්ම ලොකු නැති වුණාට අන්න ඒ වගේ දෙයක් මතක් වෙන විදිහේ ස්ක්‍රීන් එකක් මෙන්න මෙතන රිප්ලේස් කරලා තිනවා. ඉතින් ඊට අමතරව අපිට මේකේ ඩුවල් ක්ලයිමේට් කන්ට්‍රෝල් තමයි හම්බෙන්නේ. ඉතින් ඒකට ගැලපෙන ඔප්ෂන්ස් ටික අපිට මේකෙනොත් ඒ විදිහටම බලා ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේක සම්පූර්ණ fully touch විදිහට තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා මේකේ climate control
control systems දෙකක් තියෙනවා. ඒතකොට මට මේක මේ පැත්තේ air condition එක වගේ මේ පැත්තේ air condition එකත් මට වෙනස් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක වෙනම කලාවක්. ඉතින් මේ Prado V8 තියෙන කට්ටිය ඉතින් කොහොමද ඒගොල්ලොන්ට කැමති දේවල් කරගන්න පුළුවන් හැකියාවක් තියෙන වාහනයකින්ද ඒකට ගැලපෙන විදිහට කරනවා. ඉතින් මම ඒකෙන් ආයිත් මම හිටපු තැනටම එන්නම්. ඉතින් අපි මේකේ dashboard එකට ආවම නැත්නම් අපේ cockpit view එකට ආවහම අපිට වම් පැත්තෙන් අපේ tachometer එක එහෙම නැත්නම් rev count එක බලා ගන්න පුළුවන්. ඒ වගේම දකුණු පැත්තෙන් අපිට අපේ speedometer එක සහ fuel gauge එක පල්ලෙහාන් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක JDM වාහනයක් හින්දා මේක 180 දෙනකම් විතරයි තියෙන්නේ. මේක අනිත් ස්පෙක්ස් වලට ආවම අපිට සාමාන්‍ය විශේෂයෙන්ම ඩීසල් එකට වගේ ආවම අපිට 220 කිලෝමීටර්ස් වගේ රේන්ජ් එකක් බලා ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඒ වගේ මෙන්න මේ කැලෙන් අපිට පුළුවන් අපේ මෙන්න මේ අනිත් ස්ක්‍රීන් එකේ තියෙන ඩීටේල්ස් ටික බලා ගන්න මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. ඉතින් ගොඩක් ජැපනීස් වලින් තමයි තියෙන්නේ. ඉතින් අපි ඒකේ අපේ fuel consumption එක ඊට පස්සේ අපි accelerate කරන විදිහ අනුව මොන වගේද fuel consumption එක එන්නේ ඊට පස්සේ අපේ මේ වෙලාවේ fuel consumption එක අපේ range එක කොච්චර තියෙනවද ඒ වගේ වැදගත් අපිට අවශ්‍ය වෙන විදිහේ information ගොඩක් අපිට අන්න ඒ screen එකෙන් ලබා ගන්න පුළුවන්. ඒකෙන් පල්ලෙහා කැලෙන් අපේ gear position එක පෙන්වා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් මම gear position එක ගැන කිව්වෙන්ද මම එහෙමම gear එකට එනවා. මේ gear එකත් අපිට normal මෙහෙම පල්ලෙහාට දාන්න නෙමෙයි තියෙන්නේ. ඒක පොඩි angle එකක් කරලා තමයි තියෙන්නේ. ඊට පස්සේ අපිට මේකේ 3 2 දාලා ඊට පස්සේ ආයෙත් මෙන්න මේ වගේ දාන්න පුළුවන්. ඉතින් ඒක අර එක විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒක අපිට ඇත්තටම මෙන්න මෙතන මෙන්න මේ වගේ ඇඳලා පෙන්නලා තියෙනවා මොන වගේද තියෙන්නේ කියලා. ඉතින් ඒත් එක්කම අපිට මෙන්න මේ වගේ AC louvers 4ක් හම්බ වෙලා තියෙනවා. ඉතින් දෙපැත්තේ passengers දෙන්නට වගේම මැද්දෙනුත් මෙන්න මේ වගේ louvers දෙකක් බලා ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම මම එහෙම ආයෙ තව ටිකක් පල්ලෙහාට ආවම මෙන්න මේ වගේ storage areas උත් අපිට කීපෙම බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේක ඇල්ලත් මෙන්න මේ වගේ ඕපන් වෙනවා. එතකොට අපිට මෙතනින් cup holders දෙකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතනිනුත් තවත් storage area එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ part එකක් වගේම මෙන්න මේ වගේ ලට්ටපට්ට ගොඩක් එක්කම සෑහෙන ලොකු ඒරියා එකකුත් අපිට බලා ගන්න හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඒ වගේම ඉස්සලා සීට්ස් දෙකටම මෙන්න මේ වගේ සීට් හීටර්ස් ඔප්ෂන් එකත් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් මේකේ මම අර කිව්වනේ මුලින්ම අර ස්පෙක්ස් කීපයක් තියෙනවා කියලා. ඉතින් දැන් මේකේ විශේෂයෙන්ම කතා කරන්න ඕන ස්පෙක් එක තමයි LC5 කියන එක. ඉතින් ඒක UK මාකට් එකට හදපු වාහනයක්. ඒක පෙට්‍රල් එක වගේම ඩීසල් එන්ජින් එකක් ආපු වාහනයක්. ඉතින් ඒකේ ඉන්ටීරියර් එක ටිකක් සාමාන්‍ය වෙනස් වෙනවා. මොකද ඒකේ හයිට් කන්ට්‍රෝල් පවර් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම TZG කියලා එකක් තව තියෙනවා. G Frontier කියලා තියෙනවා. G Frontier එක නම් මේකෙම ටිකක් එක්ස්ටීරියර් එක මීටරට ටිකක් ගතිය වැඩි වෙන විදිහේ මේකේ සෙකන්ඩ් ජෙනරේෂන් එකත් එක්ක ආපු විදිහේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒ ස්ටෝරේජ් වලට අමතරව අපිට සාමාන්‍යයෙන් සෑහෙන හොඳ විදිහේ බෝතල් දෙකක් සහ තවත් ටිෂු පැක් එකක් හෝ ෆයිල් එකක් හෝ මොන හරි ඒ වගේ දෙයක් දාගන්න පුළුවන් විදිහේ ඩෝබින්සුත් අපිට ඉස්සරහා සීට්ස් දෙකෙන්ම නැත්නම් ඉස්සරහා දොරවල් දෙකෙන්ම හම්බ වෙලා තියෙනවා. ඉතින් මේ වාහනේ මම අර කිව්වා 3-way තියෙනවා කියලා. ඉතින් 3-way කියන මේ බටන් එකට මෙන්න මෙතනින් අපිට යන්න පුළුවන්. ඉතින් ඒක එබුවයින් පස්සේ 1යි 2යි ඊට පස්සේ ආයිත් පිටිපස්සේකට දැම්මයින් පස්සේ ඒක 3යි 1 3ක් විදිහට ලබා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට මේකේ අර ඔෆ් රෝඩ් වලට යන්න ඕන නම් ඒකට ඩිෆ්ලොක්ස් වලට අදාළ කරන ඒ ලීව් එක මෙන්න මෙතනින් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි මේන්ලිම අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් ඒත් එක්කම අනිවාර්යෙන්ම මේ වගේ ලක්ෂරි වාහනයක තියෙන ඕන විදිහේ සෑහෙන්න හොඳ සන්රූෆ් එකකුත් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් සීටින් පොසිෂන් එකට ආවහම අපිට සෑහෙන්න හොඳ ලෙග් රූම් එකක් තියෙනවා. හෙඩ් රූම් එකක් තියෙනවා. බොහොම කිසිම අපහසුතාවයකින් තොරව ඕනෑම සයිස් එක ඕනෑම මට්ටමක පුද්ගලයෙකුට බොහොම පහසුවෙන් ඩ්‍රයිව් කරන්න පුළුවන් විදිහේ වාහනයක් තමයි මෙන්න මේ Land Cruiser Prado කියලා කියන්නේ. ඉතින් අපි ඒක පාරට අරන් ගියාමත් අපි බලමු වාහනේ ඩ්‍රයිවිං ප්ලේෂර් එක මොන වගේද කියලා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට මේන්ලිම වාහනේ ඉස්සරහින් කතා කරන්න තියෙන්නේ. අපිට මේ දෙකටම ඉලෙක්ට්‍රික් සීට්ස් හම්බෙලා තියෙනවා. අපිට මෙමරි ෆන්ක්ෂන් එක හම්බ වෙන්නේ නැහැ. හැබැයි අපිට ඉලෙක්ට්‍රික් සීට්ස් තමයි හම්බ වෙන්නේ. ඒ වගේම සෙකන්ඩ් රෝ එක මොන වගේද කියලා අපි දැන් ගිහිල්ලා කතා කරලා බලමු. ඉතින් මම දැන් ඉන්නේ Prado එකේ සෙකන්ඩ් රෝ එකේ. ඉතින් සෙකන්ඩ් රෝ එකට ආවහමත් අපිට අර ඉස්සරහා සීට්ස් වලින් හම්බෙන ඒ කම්ෆර්ටබල් ගතිය ඒ තියෙන ඒ
රිලැක්සින් ගතිය අපිට ඒ විදිහටම හම්බ වෙනවා. ඉතින් වාහනේ සෙකන්ඩ් රෝ එකට ආවම අපිට ලොකු දේවල් කතා කරන්න දෙයක් නැහැ. ඉතින් මෙන්න මේ වගේ AC ලුවර්ස් දෙක බලා ගැනීම හැකියාවක් තියෙනවා. මෙන්න මේ වගේ පවර් අවුට්ලට් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙන්න මේ පිටිපස්සේ කට්ටියට ඇක්සස් පොයින්ට් එක ගන්න විදිහ පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ ප්‍රමාණයකට සීට්ස් ටික මූව් කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් පිටිපස්සේ නම් ඉස්සරහට වඩා සෑහෙන හොඳ ලෙග් රූම් එකක් සහ හෙඩ් රූම් එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මේ SUV එකක ඒඳ හෙඩ් රූම් එකක් ගැන අපි කොහොමත් එහෙම ලොකුවට බය වෙන්න දෙයක් නැහැ. ඒ වගේම අපිට මෙන්න මේ වගේ හෝල්ඩර්ස් දෙකක් තියෙනවා. ඕගොල්ලෝගේ මොනවා හරි දෙයක් දාගන්න ඕන නම් ඊට අමතරව පස් දෙනෙක් යන්නේ නැති වෙලාවට අපිට මෙන්න මේ වගේ ආම් රෙස්ට් එකක් හම්බෙලා තියෙනවා. කප් හෝල්ඩර්ස් දෙකක් එක්කම. ඉතින් අපිට ඒක පාවිච්චි කරන්න නැති වෙලාවට අපිට මෙන්න මේ සීට් එකත් පස්සට අරගෙන මෙන්න මෙහෙම 5 සීට එකක් විදිහට මේක කරගැනීමේ එහෙම නැත්නම් පාවිච්චි කරගැනීමේ අවස්ථාව හම්බ වෙලා තියෙනවා. ඒ වගේම ආයිත් පෙන්වන්න ඕන දෙයක් තමයි මම ඔයගොල්ලන්ට තර්ඩ් රෝ එකේදී පෙන්වන්නේ ඉලෙක්ට්‍රික් සීට්ස් මේන්ටේන් කරන විදිය පිටිපස්සේ තර්ඩ් රෝ එක එක්ස්ට්‍රා ක්ලික් කරන අන්න ඒ ඔප්ෂන්ස් අපිට මෙන්න මෙතනටත් හම්බ වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒක පේයිද දන්නේ නැහැ. මෙන්න මෙතනිනුත් අපිට ඒ වගේම ඔප්ෂන්ස් ටික හම්බ වෙලා තියෙනවා. ඔයාගේ සීට්ස් දෙකට අවශ්‍ය කරන කන්ට්‍රෝලර්ස් බලා ගන්න පුළුවන් වෙන විදිහට. ඒත් එක්කම මම තර්ඩ් රෝ එකටත් එහෙමම මට ඉස්සෙල්ලා කියන්න බැරි වෙච්ච දේවල් මෙන්න මේ වගේ කප් හෝල්ඩර්ස් දෙකකුත් දෙපැත්තෙම බලා ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ප්‍රාඩෝ කිව්වහම අපි හැමෝටම අර කම්ෆර්ට් එක ඒ සේෆ්ටි එක ඒ ලක්ෂරි ගතිය ඒ හැම දෙයක්ම ඉස්මතු වෙන විදිහේ වාහනයක් තමයි මෙන්න මේ Toyota Land Cruiser Prado කියලා කියන්නේ. ඉතින් ඒ හින්දා මම වාහනේ තියෙන සේෆ්ටි ෆීචර්ස් ගැන ඇත්තටම ලොකුවට කතා කරන්න යන්නේ. මොකද ඔයා 2009 ලක්ෂරි SUV එකෙන් බලාපොරොත්තු වෙන ගොඩාක් දේවල් මේ වාහනේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. හින්දා ඉතින් ISOFIX point ද airbags ද ඊට පස්සේ traction control ද ඒ වගේ ගොඩක් ඒ දවස්වල අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම sensors ඒ වගේ ඔප්ෂන්ස් ඔක්කොම ටික ඔයාට මේ වාහනයෙන් බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට ඉන්ටීරියර් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් තවත් වෙලා වෙනස්ති ගන්න නැතුව අපි මෙහෙම වාහනේ පාරට දාලා බලමු වාහනේ ඩ්‍රයිවිං ප්ලෙෂර් එක මොන වගේද කියලා. හරි ඉතින් අපි දැන් Toyota Land Cruiser Prado එක රෝඩ් ටෙස්ට් කරන්න තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අර මුලින්ම ආපු ගමන් අපිට තේරෙන දේ තමයි මාර ක්වයට් කැබින් එකක් අපිට හම්බ වෙනවා. ඉතින් මේක අර පෙට්‍රල් ස්මූත් එන්ජින් එකකින් හින්දා අපිට කොහොමත් ඒකේ තියෙන එයා ඉන්සුලේෂන් සෑහෙන හොඳ වාහනයක් විදිහට වාහනේ ඇතුලේ මාර ක්වයට් කැබින් එකක් තමයි අපිට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් අපි ඒ විදිහටම වාහනේ රෝඩ් ටෙස්ට් කරන්න පටන් ගමු. ඉතින් මුලින්ම අපිට මේ වාහනේ නිකම්ම ඔහේ ඇදිලා යනවා. අපිට ඉතින් බොහොම කම්ෆර්ටබල් විදිහට හරිම ආස හිතන විදිහට තමයි වාහනේ නැග්ග ගමන් අපිට ඒ ෆීලින් එක එන්නේ. ඉතින් අපිට view එක ගත්තොත් එහෙම නැත්නම් අපේ මේ සීටින් පොසිෂන් එකේ view එක ගත්තයින් පස්සේ අපිට සෑහෙන හොඳ ඔයාලට තේරෙනවා ඔයා ගොඩක් කුසින් යන්නේ. ඒ වගේම ඔයාට හැම පැත්තක්ම කිසිම ප්‍රශ්නයක් නැතුව පේනවා. ඔයාට ඕන නම් උඩ බලන්නත් ඕන නම් sunroof එකකොත් අපිට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් අර මේ ඔයාට සාමාන්‍යයෙන් මේකේ 2000 විතර යනකම් RPM එක 2000 විතර යනකම් ඔයාට එකෝ මොඩ් එක. එහෙම නැත්නම් අපි ඔය Toyota ගොඩක් වාහන වල අපි බලාපොරොත්තු වෙන අර එකෝ බැජ් එකත් එක්ක fuel consumption එක සෑහෙන හොඳ වෙන විදිහට තමයි මේ තියෙන. 2000න් පස්සේ වගේ තමයි ටිකක් අර මේ fuel consumption එක ටිකක් අඩු වෙලා අපේ මේ acceleration power එක මම ඔන්න මේ වගේ වෙන විදිහට අපිට ඇවිල්ලා තියෙන. ඉතින් ඒ වගේම මේකේ තියෙන ගොඩක් soft suspensions ඒ හින්දා අපිට වාහනේ අර මේකේ air suspensions නැති වුණත් මාර සනීප road experience එකක් එහෙම නැත්නම් driving pleasure එකක් ලබා ගැනීමේ හැකියාවක් අපිට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මම මේ පේනවා වගේ මම බොහොම සරලව නිකන් ඇඟිල්ල එකෙන් තමයි ස්ටියරින් වීල් එකේ මේක මේ full size SUV එකක් එහෙම වෙලත් මට කිසිම ප්‍රශ්නයක් නැතුව ස්ටීරිං වීල් එක නිකන් ඇඟිල්ලකින් දෙකකින් වුණත් අර බටර් වගේ එහෙට මෙහෙට කරගන්න එහෙම නැත්නම් මැනුවල් කරගැනීමේ හැකියාවක් හම්බ වෙලා තිනවා. ඉතින් ඒත් එක්කම අපි බ්‍රේක් එක ගහනකොටත් ඔයාලට තේරෙනවා මේ වාහනේ හොඳට නිකන් පැද්දෙනවා. ඒ පැද්දෙන එකෙන් ඇත්තටම අර මේ එළියේ බලන් ඉන්න කට්ටියටත් බොහොම ලස්සනයි වගේම අපිටත් මාර කම්ෆර්ටබල් එක්ස්පීරියන්ස් එකක් තමයි ඒ වාහනයෙන් අපිට නැත්තම් මෙන්න මේ Toyota Land Cruiser Prado එකෙන් අපිට හම්බෙන්නේ. ඉතින් මම ඒත් එක්කම අර මම මේ කිව්වනේ මේ වාහනේ පර්චේස් කරනවා නම් සමහර දේවල් දෙන 3-way කැමරා ඊට පස්සේ third row electric ඒ වගේම මේකේ මේ sound system එකක් තියෙනවා. ඒ sound system එකත් සමහර වාහන වලට option එකක් විදිහට ඇවිල්ලා නැහැ. ඉතින් අන්නේ sound system එක තියෙනවද කියන එකත් අපි පොඩ්ඩක් බලන්න ඕනේ වාහනයක් purchase කරද්දී. ඒ වගේම මේකේ නම් අපිට ලොකු 5 forward 6 forward කතාවක් නැහැ. හැබැයි 2015 වෙන් පස්සේ අලුත් ඒ කියන්නේ මේකේ second facelift එකේදී අපිට
අර මේ 5/6 ෆෝවර්ඩ් එක පොඩ්ඩක් බලනවා. මොකද 6 ෆෝවර්ඩ් එකට සාමාන්‍යයෙන් ඒකේ ඇක්සලරේෂන් පවර් එක මේ වාහනයට වඩා මේව ටිකක් කරවම ඉස්සෙල්ලා කිව්වා වගේ හයියෙන් යන හදපු වාහන නෙවෙයි සැපට යන හදපු වාහන නිසා සාමාන්‍යයෙන් ඇක්සලරේෂන් පවර් එක නම් පොඩ්ඩක් මදි. සාමාන්‍ය 0 to 100 යන සාමාන්‍යයෙන් 11 to 13 seconds වගේ ටිකක් තරමක කාලයක් ගත වෙනවා. ඉතින් ඒක හින්දා වාහනේ තියෙන ඒ කම්ෆර්ට් එක වෙනුවට මේක අර ස්පෝර්ටි ගතිය කම්ප්‍රොමයිස් කරලා කම්ෆර්ට් එක වැඩි කරන විදිහට තමයි මෙන්න මේ 150 එක බිල්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහේ දේවල් තමයි අපිට ගොඩක්ම කතා කරන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම වාහනේ ගැන නම් ඩ්‍රයිවිං ප්ලෙෂර් ගැන නම් කියන්න කිසිම අඩුපාඩුවක් නැහැ. ඔයාලට කිසිම සද්දයක් බද්දයක් මොකුත් ඇහෙන්නේ නැහැ. ඔයාගේ හැම විව් එකක්ම පර්ෆෙක්ට් විදිහට තියෙනවා. ඉතින් ඔයාලට ටිකක් ටයිට් කෝනර්ස් වලින් ගන්න ඕනේ නම් ඔයාලා ටක් ගාලා මෙන්න මේ වගේ මේ රෝද ගාව දැන් මේ තියෙන එහා පැත්තේ මිරර් එකේ තියෙන කැමරා එක ඒකේ විව් එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රන්ට් කැමරා එකේ විව් එකත් මෙන්න මේ විදිහට බලා ගැනීමේ හැකියාවක් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒත් එක්කම අපිට කෝනර්ස් ගන්නකොටත් එහෙම නැත්නම් මේ වංගු ගන්නකොටත් එහෙම කිසිම මේ අපහසුතාවයක් මොකුත් නැහැ. ඉතින් මේකේ අර සාමාන්‍යයෙන් තරමක හොඳ ටර්නින් රේඩියස් ජීප් එකක් විදිහට එහෙම නැත්නම් SUV එකක් විදිහට තියෙන හින්දා අපිට කිසිම ප්‍රශ්න නැතුව එතනින් ඒ වගේ දෙයක් කරගැනීමේ හැකියාව හම්බෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි සාමාන්‍යයෙන් වලවල් වලින් දානකොට පවා ඔයාට හිතන තරම් විදිහේ දෙයක් අපිට මේ අර තියෙන soft suspension සින්දා බොහොම පහසුවෙන් ලබා ගන්න පුළුවන් විදිහට හම්බ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය ටික තමයි අපිට ගොඩක්ම මේ Toyota Prado එකේ ඩ්‍රයිවිං ප්ලෙෂර් ගැන කතා කරන්න තියෙන්නේ. ඉතින් ඒත් එක්කම මම හිතනවා මේ වීඩියෝ එකේ අපි මේ ජෙනරේෂන් එකට අදාළ Prado එකේ ගොඩක් දේවල් අපි කතා කරා කියලා. ඉතින් ඒ ගමන් මතක් කරන්න ඕන දෙයක් තමයි මේකේ සේෆ්ටි පැත්තේ මම ඉස්සෙල්ලා සෙකන්ඩ් වර්ග් ගැන කතා කරද්දී කිව්වා වගේ සේෆ්ටි ෆීචර්ස් පැත්තෙන් නම් ඔයාලට හම්බෙන්න ඕන හැම දෙයක්ම passenger seats ඉඳන් ඊට පස්සේ මෙතන ස්ටියරින් වීල් එකේ එයා බෑග් එකේ ඉඳන් කර්ටන් එයා බෑග්ස් වල ඉඳන් හැම දෙයක්ම ඔයාට ඒ විදිහටම හම්බ වෙලා තිනවා. ඒ වගේම ඔයාට කිසිම අපහසුතාවයක් හම්බ වෙන්නේ නැති වෙන විදිහට අපිට වාහනය අනතුරකට පත් වුණත් ඕගොල්ලොන්ගේ ආරක්ෂාව තහවුරු කරගන්න පුළුවන් වෙන විදිහට තමයි මේ වාහනය බිල්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් ඔන්න ටික තමයි අපිට වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් ගැන කතා කරන්න තියෙන්නේ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මම හිතනවා මේ ජෙනරේෂන් එකේ කතා කරන්න ඕන දේවල් ගොඩක් අපි කවර් කරා කියලා. ඉතින් අපි මේ වාහනේ අනිත් ජෙනරේෂන්ස් දෙකත් ඕගොල්ලොන්ට ඉස්සරහට ගෙන බලාපොරොත්තු වෙනවා කියන ඒ පොරොන්දුව දෙන ගමන් අපි අදට ගිහිල්ලා නම් මේ ඕගොල්ලොන්ගේ වාහන සීනේ සැලකන ලංකාවේ එකම සෙවන වෙන ප්‍රිය සෙවන සමගින් මම නිපුල් දෙමින්ද